ආයුබෝවන් ඔයගොල්ලෝ මේක තුලන්නේ කින් විතරම YouTube channel එකත් එක්ක අද මම අලුත් series එකක් පටන් ගන්න යන්නේ HTML ගැන ඔයගොල්ලන්ට සරලවම කියලා දෙන්න. අපිත් එක්ක දිගටම එකතු වෙලා ඉන්න. අපේ YouTube channel එක අනිවාර්යෙන් ගිහලා subscribe කරන්න මතක ඇතුව. එහෙනම් අපි යමු අද වීඩියෝ එකට. මොකද්ද මේ HTML කියන්නේ? HTML කියන්නේ hypertext markup language කියන එක කෙටි කරලා තමයි අපි HTML කියලා හඳුන්වන්නේ. ගොඩක් අය කියන HTML කියන්නේ programming language එක කියලා. ඒකට ඒ කියන්නේ ක්‍රමයක භාෂාවක් කියලා. ඒකට ඇත්තටම HTML කියන්නේ programming language එකක් නෙමෙයි. HTML කියන්නේ සුළුනයන් සමූහයකගේ එකතුවක්. ඒ කියන්නේ markup text සමූහයකගේ එකතුවක් තමයි HTML කියලා කියන්නේ. web page develop කරන්න මූලික ප්‍රභවය තමයි HTML. අපිට මේ HTML use කරන්න කියන්නේ coding කරන්න අපිට text editor එකක් එහෙම නැත්නම් HTML editing software එකක් use කරන්න පුළුවන්. සාමාන්‍යයෙන් අපි notepad ඊට පස්සේ Eclipse Visual Studio වගේ software use කරන්න පුළුවන්. ඊට පස්සේ අපි දැන් මේ HTML codes ඒ කියන්නේ HTML text use කරලා code කරාට පස්සේ website එක ඇත්තටම ඒ code අපිට web page එකේ බලගන්න හම්බ වෙන්නේ ඒ අදාළ උසුලන ඒ කියන්නේ අදාළ text වලට අපි දීලා තියෙන දත්ත තමයි අපේ page එකේ පෙන්වන්නේ. ඒ කියන්නේ අපිට අවශ්‍ය කරන දේ විතරයි පෙන්වන්නේ. අර text කිසිවක් HTML text කිසිවක් පෙන්වන්නේ නැහැ. දැන් උදාහරණයක් විදිහට මෙතන මේ Google interface එක ගැන හිතුවොත් එහෙම අර වෙන ඉතින් මෙතන Google කියලා පොඩි ෆොටෝ එකක් තියෙනවා. ඊට පස්සේ ඉතින් search bar එකක් තියෙනවා. වේයල් ටිකක් තියෙනවා. මේක ඇත්තට මේක ආස්සේ වුණාට ලොකු text ගොඩාරියක එකතුවක් තමයි මේකේ තියෙන්නේ. ඊට මේ Chrome එක ගැන Google Chrome එක ගැන right click කරලා මෙතන view page source ඊට පස්සේ ඔයාලට ඒ codes ටික බලා ගන්න පුළුවන් මේ විදිහට. ඉතින් HTML tag එකකින් open කරලා එනවා codes ගොඩායි හිතා ගන්න බැරි ප්‍රමාණයක් තියෙනවා. මෙන්න මේ වගේ codes තමයි HTML වල තියෙන්නේ. දැන් මම කියලා දෙන්නන්නේ HTML වල මූලික ආකෘතිය. කියන්නේ HTML වල වැඩක් කරද්දී ඔයා මුලින්ම කියන්නේ මම නේද හරියටම මම දැන් HTML ආකෘතිය ගැන කියලා දෙන්න යන්නේ. ඔයා සාමාන්‍යයෙන් මේකට notepad වගේ මම ඉස්සෙල්ලා කිව්වා වගේ කැමති software එකක් use කරන්න පුළුවන්. මම ඉතින් සාමාන්‍යයෙන් හැමෝගෙම PC එක තියෙන එක software එකක් තමයි notepad කියන්නේ. ඒ නිසා මම notepad එක use කරන හැමෝටම ලේසි වෙන්න. ඔයා HTML use කරනකොට අනිවාර්යෙන් HTML coding පටන් ගන්න ඕනේ HTML tag එක open කරගෙන. ඒ කියන්නේ මේ වගේ HTML කියලා type කරලා මෙන්න මේ HTML කියන tag එක ඇතුලේ තමයි සියලු දේවල් වෙන්නේ. ඔයාලා tag use කරනකොට මෙන්න මේ මොකද කියන්නේ මෙන්න මේ කෝණ වරහන් දෙක යොදා ගන්න ඕනේ අනිවාර්යෙන් tag එක use කරද්දී. ඒ වගේම ඊට පස්සේ දෙවෙනියට සාමාන්‍යයෙන් මේ වගේ ටැබ් එකක් තියලා ස්පේස් එකක් තියලා තමයි ඊළඟ පටන් ගන්න. ඊළඟට ටයිටල් එක කියනවාගේ වෙබ් පේජ් එකේ එන්න ඕනි මාතෘකාව ගැන මම මේකට දාන්නම්. මොකද පස්සේ ඔයා මේ ටැග් එක මේ ටයිටල් කියන ටැග් එක ඉවර කරන්න කියන්නේ. අද මෙතන කම්පියුටර් තේරෙන්නේ නැහැ මොකද්ද මේ වෙන්නේ කියලා. අත් කියන්න ඕනේ මෙතන මේ ටයිටල් කියන එක පටන් අරගෙන ඊට පස්සේ first web page කියන එක පෙන්නලා ඩිස්ප්ලේ කරලා ඊට පස්සේ ඒ ටයිටල් කියන එක එතනින් ඉවරයි. කියන්නේ ටයිටල් එක එතනින් ඉවරයි කියලා මේකට කමාන්ඩ් එක දෙන්න ඕනේ අපි. ඒ ටැග් එක ඉවරයි කියලා කියන්නේ අපි මෙන්න මේ ලකුණ use කරනවා. ඒකෙන් තමයි මේ tag එක close කරන්නේ. ඒක දාලා title කියලා ආයි එන්න අපි මෙතන මේ title කියන එක මෙතනින් ඉවරයි. ඒ කියන්නේ මෙතන first web page කියන එක පෙන්වුවට පස්සේ ඉතින් එහාට title එක පෙන්වන්නේ නැහැ.
ඊළඟට අපි ගන්නේ body එක. body එක ඇතුලේ තමයි ඔයාගේ වෙබ් පේජ් එකේ තියෙන සියලුම දේවල් පෙන්වන්නේ. ඒ කියන්නේ ඔයාගේ වෙබ් පිටුවේ අන්තර්ගතයේ සියලුම දේවල් ටයිප් කරන්නේ මෙතනින් පස්සේ තමයි. ඊට මොකද්ද එන්නේ? අපි වෙබ් පේජ් එක දුන්නා. ඊට පස්සේ ඔයා ආයි පාරක් මේ බොඩි එක ක්ලෝස් කරන්න. මේ වගේ ඔයා යොදන හැම ටැග් එකක්ම ඔයාගේ ක්‍රියාව අවසානයේදී ඔයා ඒ ටැග් එක ක්ලෝස් කරන්න ඕනේ. ඊට පස්සේ මම HTML කෝඩ් එක ක්ලෝස් කරනවා. හරි. දැන් මේක තමයි මගේ පිටුව. මේක තමයි මගේ වෙබ් පේජ් එක. දැන් ඔයාලට පේනවා ඇති මෙතන HTML කියන එක මෙතනින් පටන් ගත්තා. මේ මුළු HTML කෝඩ් එක ඔක්කොම තියෙන්නේ ඒක ඇතුලේ. ඊට පස්සේ මෙතනින් ඒක ඉවර කරා. ඒකින්ද මේ ඔක්කොම ටික මේ විදිහට පිළිවෙලට ක්‍රියාත්මක වෙනවා. ඊට පස්සේ මෙතන ටයිටල් කියන එක වෙනදි මෙතන ටයිටල් කියන එක පටන් ගත්තා. ඉතින් ටයිටල් කියන එක ඔෆ් කරා. ඊට පස්සේ මේ ෆස්ට් පේජ් කියන එක තමයි අපිට පෙන්වන්නේ. මෙතන බොඩි එක ඕපන් කරා. මේ බොඩි එක ක්ලෝස්. then this is my web first web page කියන එක තමයි display වෙන්නේ. හරි. දැන් මේක ඔයා save කරගන්න ඕනේ. save කරද්දි මෙතන නම දෙන්න ඕනේ. නම දෙන්න. first මෙතන පෙන්වනවාදී text document කියලා තියෙනවා. ඒක ඔයා all දෙන්න. මෙතනින් ඊට පස්සේ ඔයාගේ අවශ්‍ය නම දුන්නට පස්සේ ඩොට් එකක් තියලා email කියලා එන්න ඕනේ. මොකද ඔයා කරන වැඩේ ඔයා දන්නවද එක්ස්ටෙන්ෂන් එක කියන්නේ මොකක්ද කියලා? ඒ කියන්නේ සාමාන්‍ය වීඩියෝ ෆයිල් එකක් ගත්තොත් තියෙනවා .mp4 කියලා, නැත්නම් mkv කියලා තියෙනවා, නැත්නම් සින්දු ඔඩියෝ ෆයිල් එකක් ගත්තොත් කියලා තියෙනවා, Photoshop ෆයිල් එකක් ගත්තොත් php කියලා තියෙනවා. okay ඒ කාණ්ඩයට අදාළ, ඒ කියන්නේ ඒ ගොනුවට අදාළ ගොනු දිගුවක් තියෙනවා. හැම ගොනුවකටම අදාළ මේ HTML වලට අදාළ ගොනු දිගුව තමයි, කියන්නේ එක්ස්ටෙන්ෂන් එක තමයි .html කියලා කියන්නේ. හරි. මේක දීලා සේව් කරගන්න. දැන් අපි යමු අපේ සේව් කරපු හරි. මෙතන පේනවාදී අපි දැන් මේක වෙබ් පේජ් එක විදිහට තමයි සේව් වෙලා තියෙන්නේ. මේක ඕපන් කරලා බලමු අපි. ඉන්න මේ විදිහට පෙන්වනවා අපේ වෙබ් පේජ් එක. ඉතින් ඔයාලට පේනවාදී ටයිටල් එක උන්න ටයිටල් එක තියෙනවා මෙතන first web page කියලා. ඊට මෙතන පෙන්වන්නේ අපේ මේක අපි host කරලා නැහැ නේ තාම. ඒ කියන්නේ අපි හදාගෙන යන්නේ. ඉතින් අපේ මේක HTML address එක පෙන්වනවා. වෙබ් පේජ් එකේ address එක විදිහට අපේ දැන් HTML ෆයිල් එකේ සේව් කරලා තියෙන තැන address එක මේ විදිහට පෙන්වනවා. ඊට පස්සේ මෙතන අපි body එක තියෙනවා. ඒ කියන්නේ අපි body එකේ වෙබ් පේජ් එකේ පෙන්වන්න ඕන ටිකට ටයිප් කරේ this is my first web page කියලා. අන්න ඒක මෙතන ඩිස්ප්ලේ වෙලා තියෙනවා. මොන විදිහට තමයි අපි පළවෙනි වෙබ් පේජ් එක වෙන්නේ. හරි. මෙතන ඔයාලට පේනවා මේක අපි අයින් කරමු. මෙන්න මේක තමයි අපේ ස්ට්‍රක්චර් එක. නැත්තම් HTML ආකෘතිය කිව්වොත් හරි. මේක සියලුම HTML ඕන වෙබ්සයිට් එකක් හදන්න ගියත් මේක ප්‍රධාන වශයෙන් අත්‍යවශ්‍ය මූලාකෘතිය තමයි මේ තියෙන්නේ. ඔයාගේ HTML එක ඕපන් කරනවා මේ විදිහට, ක්ලෝස් කරනවා. ඊට ඔයාගේ HTML ටයිටල් එකක් දෙන්න ඕනේ. ඊට පස්සේ ඔයාගේ body එක. ඒ කියන්නේ අන්තර්ගතය. මේක සියලුම HTML කෝඩ්ස් වලට පොදු මූලාකෘතිය තමයි මේ තියෙන්නේ. හරි. එහෙනම් අපි මේ වීඩියෝ එක නවත්තනවා. අපි එන
ඊළඟ වීඩියෝ එකකින් හම්බෙමු.